රෝහල් සේවකයාගේ සත්‍ය අත්දැකීමක්. දවසකට මිනි පහකට වඩා ගබඩා කරන රෝහලක සුළු සේවකයෙක් ගැන. ඒ ගැන මතක් කරනකොටත් ඒ ගැන දන්න මිනිස්සු ඉතිබිසෝ ගාථාව කියලා තමන්ගේ ආරක්ෂාව ගැන තහවුරු කරගන්න තරම් භයංකාර සිදුවීමක් ගැනයි. ඔය හැමෝම අහල ඇති මේ රටේ ප්‍රමුඛ පෙළේ රාජ්‍ය බැංකුවකට කාලකන්නි ත්‍රස්තවාදියෝ බෝම්බ තිබ්බා. එදා ඒ බැංකුව එකමක මස් වැදලිවලින් දුක් අඳෝනාවලින් පිරුණු සොහොන් පිට්ටනියකට වඩා භයංකාර තැනක් වුණා. ඉතින් මෙතන කතානායකයා තමයි සුමන කියන සාතු සේවකයා. මේ සුමනට හිටියා පුංචි දුවෙක්. මේ කෙල්ල හුරතලේට හිටියට කවුරුවත් හිතුවේවත් නැති වෙලාවක ලොකු ළමයෙක් වුණා. ඒ වෙනකොට සුමනගේ බිරිඳ හිටියේ අධික අසනීප තත්වයකින්. ඇය ඇඳටම සින්න වෙලා හිටිය නිසා මේ දරුවගේ වැඩවලට කාන්තාවකගේ අඩුපාඩුව සුමනට දරුණුවටම දැනුණා. ඉතින් සුමනේ මිනිහගේ නංගිට මේ ගැන කියලා ගෙදරට දවස් කීපයකට ගෙන්න ගත්තා. මේ අතර සුමනට සල්ලි ගොඩක් උවමනා වෙලායි තිබුණේ මේ දරුවගේ මංගල්‍ය කරගන්න. ඉතින් සිද්ධිය මෙහෙම වෙද්දිම තමයි අර බෝම්බෙත් පිපුරුවේ. එදා රෑ සුමනේ රාත්‍රී රාජකාරියට වාර්තා කරාට මොකද දකින්න තිබුණේ එකම එක මලමිනි ගොඩකුයි වෙන් වෙලා වෙන වෙනම ගෙනාපු අතපය ඔලු ගොඩවලු විතරයි. කවදාවත් නොදකපු තරම් මලමිනි අතපයයි ට්‍රොලි උඩ දාගෙන මෝචරියට ඇදපු සුමනට හිටි ගමන් දෙයක් දැකලා අන්දමන් දුන්නා. සුමනේ ඉක්මනට ට්‍රොලිය අයින් කරලා කලබල අස්සෙම ඇදලා බැලින්නම් මිනිහට හම්බ වුණා ඇඟිලි හතරකටම දාර සයිස් මුදු දාලා තඩි බ්‍රේස්ලට් එකක් දාපු අතක්. ඒ වෙලේ දැනුනේ සියලු ප්‍රශ්න විසඳුනා කියන හැඟීමක්. ඉතින් සුමනේ මේ අත්කෑල්ල ට්‍රොලියේ අනිත් කෑලි අතර නොපෙනෙන් හංගගෙන යන ගමන් මිනිහගේ ගෙදරින් ගෙනාපු මල්ල කොහොම හරි මෝචරියට ගේනවා. ඉදිමිලා තිබුණ අත් කොටසින් එවලම රත්තරම්බඩු ගලවගන්න බැරි වුණා. අනික කවුරු හරි දැක්කොත් ගලවන බව ප්‍රශ්නයක් නිසා ගෙදර අත පිටින් ගෙනියන්න තීරණය කළා. ඉතින් කවදාවත් නැති සතුටක් හිතේ හංගගෙන හිටිය සුමනේ පාන්දර කාටත් හොරා රහසෙම අර අතත් මල්ලේ දාගෙන ගෙදර යන්න පිටත් වුණා. මේ අකාගේ කරුම කියන්නේ එක වාහනයක් හොයාගන්න බැරි වුණා ගෙවල් පැත්තට යන. කොහොම හරි අඩියට දෙකට ගෙදර යන සුමනට රාත්‍රී මුඩු බිමක අවතාරමෙන් සැරිසරන දඩ බල්ලන් වැනි බලු නාම්බන්ගෙන් උන කරදර නිසා හිතට චකිතයක් එන්න පටන් ගත්තා. කොහොම හරි මෙතනින් ගැලවිලා ගෙදරපු සුමනේ කාටත් හොරා වත්ත පහලට ඇවිත් අත අරගෙන බැලුවා රත්තරම් බඩු ටික ගලව ගන්න. ඒක දැකපු සුමනට දෙයිය බුදුන් සිහි වුණේ ඒ වෙලේ. අර අත මහසෝනගේ අත වගේ ඉදිමිලා වැඩි වෙලාවකුත් නැති නිසා සුමනේ ගෙදරට දුවලා මන්නයක් ගෙනල්ලා වැඩේට බැස්සා. කෑලි කෑලි මන්න පාරෙන් වෙන් කරපු සුමනේ ලක්ෂ 20ක විතර හිමිකාරයෙක් වුණා. වත්තෙම අතේ කෑලි බලදාපු සුමනේ පට්ට හැපි එකේ බඩුත් තරම් ගෙදරට යනකොට දෙවියෝ බුදුන් සිහි වුණා. ගේ ඇතුලේ එකම එක ලේවිලයි. සුදු මැලියුන සුමන දැකපු සුමනගේ නංගි මිනිහව බදාගෙන එයා දැකපු දේ කියපු විදිහට මිනිහට ගොතක ගහ කියලා තියන්නේ අඩි 6ක් විතර උස අතක් නැති මිනිහෙක් ඇවිත් සුමනගේ බිරිඳගේ බෙල්ල කඩලා පොළොවේ ගහලා පෑගුවා කියලා. එදායින් පස්සේ සුමනගේ නංගිටත් Taman කවුද කියන්නමත් හොඳ සිහියක් තිබිලා නැහැ. සුමනෙත් පාවෙන මලමිනියක් වගේ හුලං හැමුවත් මාව මරන්න එපා කියලා කෑ ගහලා සිහි නැතිව වැටෙනවා කියලා තමයි මේ කතාව ආරංචි වෙන්නේ.